පුංචි තිරේ කවුරුත් ආදරය කරන ආදරණීය මවක් තමයි ඇය. ඇය වගේම ඇය ඇගේ ආදරණීය දියණියත් කලාවට දායාද කරලා තියෙනවා. චාරුලතාවක් වී ඉටලි නාට්‍යයෙන් කලාවට පය තැබූ සුසන්තා චන්ද්‍රමාලි වැඩි හරියක්ම වාගේ ප්‍රේක්ෂකයින් හමුවේ කඳුලට නෑකම් කියන අවිහිංසක චරිත නිරූපණයෙන් කාතරටත් සමීප වෙන්නේ. ඒ නිසාම දෝ සුසන්තා 80ක් ප්‍රේක්ෂක සිත් තුළ සදා නොමැකෙන මතකයක් සටහන් තැබූ රංගන වේදිනියක් වනවා. මගතොටේදී ප්‍රේක්ෂකයින් තමා වෙත ඉතා ලෙංගතුව ප්‍රතිචාර දක්වන විට සුසන්තා තුළ එක් සිහිනයක් උපදිනවා. ඒ ෂූටින් යන විට නිතරම පාහේ තම සුරතේ වෙලී ඉන්න පුංචි සුරංගනාවක් වැනි පුංචි පැටියවත් තමා වැනිම ටෙලි නාට්‍ය තරුවක් කරන්නට සිහිනය සැබෑ වෙනවා. තිසුරු යෝනිකා ටෙලි තරුවක් පමණක් නෙවෙයි දක්ෂ රංග වේදිනියක්ද වෙනවා. සුසන්තාටත් ඇදහිය නොහැකි ලෙස බොහෝ දුර ගිය තිසිරි දුවගෙන සුසන්තා සතුටු වන ආකාරය ඇගේ වචනවලින්ම ඇයි පුවත්පතකට කියලා තිබුණේ මේ විදිහටයි. ඉතින් කියන්න මොනවද තිසිරි ගැන ඔබට හිතෙන්නේ? අප්පච්චියේ තිසිරි ගැන කියන්න හිතන දේවල් ලියන්න ගියොත් දවසක් මදි වෙයි මට. එහෙමනම් ඒ ලෙන්ගතු හැඟීම කෙටියෙන් විස්තර කරමුකෝ. කෙටියෙන් ඒක කොහොමද කෙටියෙන් කියන්නේ? හොඳයි, මම තිසිරි ගැන මෙහෙම කියන්නම්. මගේ දුව මට විශ්වයක් වගේ. ඇය ගැන මට ආඩම්බරයි. ඒ වගේම තවමත් මට තිසිරිව දැනෙන්නේ මගේ දෑතින් වඩාගත් පුංචිම පුංචි කෙලි පැටික්කියේ ගානටයි. ඔන්න ඔබේ ඇස්වලට කඳුළුත් තිනුවා නේද? ඔව්, ඒ තරමටම අපේ බැඳීම ලෙන්ගතුයි. ඇත්තටම අපි යාළුවෝ වගේ. තිසිරි විවාහ වෙන දවසට ඒක කොහොමද දරාගන්නේ කියන හැඟීම නිතරම මගේ හිතේ නලියපු කාරණාවක් වුණා. ඒ හින්දාද තිසිරි විවාහ වූ දවසේ දෙන්නම ඇති වෙන්න ඇඬුවේ. ඇත්තටම ඕවනේ, තිසිරි මාව දාලා ඈතකට යන්න හදනවා වගේ මම ඇඬුවේ. කවදා හරි දවසක එයා අපේ ගෙදරම ඉන්න බව දැනගෙනත් මට දැනුනේ මගේ ඇගෙන් කොටසක් වෙන් වෙලා යනවා වගේ. එකම ගෙදර උන්නයි කිව්වත් තිසිරි දැන් අයිති වෙන කෙනෙකුටනේ කියන හැඟීම මට මහ දුකක් වුණා. තිසිරි තවමත් මොනවා හරි යමක් කරන්න යන විට ඔබෙන් අවසර ඉල්ලනවා කියන්නේ ඇත්තද? අම්මා, මම මෙහෙම කරන්නද, අර එහෙම කරන්නද, මෙහෙම යන්නද, මෙහෙම හොඳද කියලා තමයි එයා අහන්නේ. තිසර නිලියක උනේ ඔබේ බලපෑම මතද? බලපෑමක් නෙවෙයි, මං දුවගෙන් ඉල්ලීමක් කළා. එයාට අදහසක් ඉදිරිපත් කළා. බලපෑම් තරවටු කිරීම නීති වැනි දෑ අපි අතර නැහැ. තිසිරි කියන්නේ හරිම කීකරු දරුවෙක්. හැම අම්මා කෙනෙක්ම වාසනා කරන්න ඕන ඒ වගේ දුවෙක් ලැබෙන්න. තිසිරිව නිලියක් කරන්න හිතුවේ ඔබ නිලියක් නිසාද නැත්නම් ඇගේ රසනරුව නිසාද? ඔය කාරණා දෙකම නෙමෙයි, මට හේතු වුණේ වෙනම දෙයක්. ටෙලි නාට්‍ය නිලියෙක් ලෙස මම ජනප්‍රිය වෙනකොට ප්‍රේක්ෂකයින් මට මගතොටේදී දක්වන ලෙන්ගතු ප්‍රතිචාර දකින්නකොට මට හරි ආසෙ හිතුණා තිසිරිටත් ඒ ගෞරවය දෙන්න. අන්න සුසන්තා චන්ද්‍රමාලි යනවා කියලා මිනිස්සු මට ඇහෙන්න කියනකොට මගේ ළඟට ඇවිත් කතා කරනකොට මට දැනුණු අහිංසක ආඩම්බරය තුළ තිසිරිව හිර කරන්න මට ආසෙ හිතුණා. හැබැයි තිසිරි මුලින්ම අදිමදි කළාලු නේද? ඔව්, එයා අම්මා තාත්තා අසෙම හැදුණු ලැජ්ජාශීලී දරුවෙක්. ඒ නිසා නිලියක් වීමේ කැමැත්තක් ඒ තරම් තිසිරිට තිබුණේ නැහැ. හෙමින් හෙමින් මම ඇගේ හිත හැදුවා. රඟපාන්න ඇයට ආරාධනා ලැබුණු පිටපතක්වත් බලන්න තිසිරි කැමති වුණේ නැහැ. මමයි එතකොට පිටපත් එයාට ඇහෙන්න කියවෙව්වේ. කොහොම හරි තිසිරි දක්ෂ චරිතාංග නිලියක් වුණා නේද? ඔව්, මට හරි සතුටුයි. තිසිරි මම හිතුවටත් වඩා හුඟක් දුර ගියා. තාරකාවක් වුණා. මිනිගං දෑලේ සිදෝන වෙනුවෙන් ඇය සම්මානයට නිර්දේශ වුණේ ප්‍රවීණයින් සමග කරට කර නේද? ඔව්, ඇත්තෙන්ම එදා මට හරි ආඩම්බරයක් දෙනුණා. සම්මානය ගන්න පළමුව තිසිරි මට කිව්වා, අනේ අම්මා මෙච්චර ප්‍රවීණයින් එක්ක තරඟ කළා මට ඒ සම්මානය ගන්න පුළුවන් වෙයිද කියලා. මං එයාගේ අතින් අල්ලගෙන එයාට කිව්වා හරිම ස්ථීර හඬින්, නෑ පුතේ ඒ සම්මානය ඔයාට තමයි කියලා. ඒ කොච්චර කිව්වත් එයාගේ නම කියන තුරු එයා හිටියේ චකිතෙන් වගේ. හොඳ දුවක ලෙස තිසිරිගෙන් ඔබ බලාපොරොත්තු වුණු හැමදේම ඇය ඔබට තිරින කළා නේද? බොහෝ දේ දුන්නා. තව එක දෙයක් තියෙනවා. මං ඇයට කිව්වා ඇය දන්නවා මම ආච්චි කෙනෙක් වෙන්න ආසාවෙන් බලන් ඉන්නවා කියලා. දැන් ඒකට සුදුසු කාලේ එළඹිලා නේද? අනේ එහෙම කියන්න බැහැ. කාලය අදද හෙටද කියලා තීරණය කරන්න ඕන තිසිරි සුරාජුයි. දුව කොයිතරම් අපිට කීකරු වුණා තීරණ ගැනීමේ අයිතිය දැන් ඔවුන් සතුයි. බලාපොරොත්තු පල දරනතුරු අපි බලන් ඉන්නවා පමණයි කියලයි ඇය බොහොම සංවේදීව කියලා තිබුණේ. අපගේ චැනල් එතාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මෙන්න මේ බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ
වගේම මෙන්න මේ බෙල් බටන ඇක්ටිව් කළොත් අපේ චැනලයට එකතුන නවතම් වීඩියෝ ගැන ඔබට එසනින් දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම අපගේ Facebook පිටුවට පිවිස අපව ලයික් කිරීමට අමතක කරන්න එපා.